ඇත්තටම ගොඩ කාලෙකින් වීඩියෝ එකක් දාන්න උනේ මේ දවස්වල වැඩත් එක්ක හරි අමාරුයි වැඩ ටික මැනේජ් කරගන්න. මම අද කියලා දෙන්න බැලුවේ මුල ඉඳන්ම Arduino සීරීස් එකක් කරගෙන යන්න. ඒකට පළවෙනි වීඩියෝ එක අද මම දාන්නේ කියන්නේ blink example එකත් එක්ක Arduino IDE එක download කරගෙන ඒ ටික ඔක්කොම කියලා දෙන්න. ඉස්සෙල්ලම අපි Arduino IDE ඊට පස්සේ download කරගමු. ඊට පස්සේ අපි Arduino IDE install කරගෙන අපි code එක බලමු. අපි ඉස්සෙල්ලා web browser එකට යනවා. මේකේ මම type කරනවා Arduino IDE කියලා. මෙන්න මෙහෙම result ටිකක් එනවා. මේ Arduino web editor කියන්නේ මේ Arduino වෙබ් එකකින් අපිට ඔන්ලයින් කෝඩ් කරන්න පුළුවන් සර්විස් එකක්. ඒක ගන්න එපා කවුරුවත් software වලට යන්න. software වලට ගියාම මේ විදිහට තමයි තියෙන්නේ. මේ පල්ලෙහාට යන්න තියෙන්නේ පරණ version ටික. මේක එහෙම ටිකක් stable version එකක්. මේක තමයි අපි ඉතින් අද ගන්න හිතන් ඉන්නේ. මොකද මේ අලුතෙන්ම ආවේ මේකින්ද දැන් අපි මේක ගමු. මේක Windows කියන එක ක්ලික් කරන්න. ඊපස්සේ මෙතන just download දෙන්න. මම දැන් මෙතන ඔයාලා මේක download කරගන්න. මම මේක cancel කරනවා. මොකද මම මේක දාලා තියෙන්නේ දැනට. ඔයාලා download කරගත්තට පස්සේ download වලට ගිහිල්ලා බලන්න මේක download වෙලා ඇති. මේ විදිහට download වෙලා ඇති. MB 162ක් වගේ ඇත්තේ. මම ඒක install කරගන්නවා. මේ වගේ එකක් ඊට පස්සේ I agree දෙන්න. මේකේ ඕන එකක් පුළුවන්. මම සාමාන්‍ය මේක තමයි දෙන්නේ. එක දෙන්න. මෙතන yes දෙන්න. I agree. මෙතන ඕනනම් අවශ්‍ය නම් install වෙන path එක වෙනස් කරන්න පුළුවන්. මම C එකේ default දාගෙන තියෙන හින්දා මම ඒක එහෙම දීලා install දෙනවා. මේක රන් වෙන්නේ නැහැ වගේ මම වෙනම ඕපන් කරනවා. හරි ඒක ඕපන් වුණා. මේකේ මෙතන allow access දෙන්න firewall එකකින් ආපු එක. ඊටසේ මෙතන install all දෙන්න library ටික. මේක නම් වැඩක් නැහැ. සමහරවිට මෙහෙම එන එකක් නෑ ඔයාලගේ. මොකද මේ මගේ නම් මට හිතෙන්නේ මේ install උනේ කලින් Arduino IDE folder එකේ තිබ්බ library ටික. ඒක සමහරවිට ඔයාලගේ නැති වේවි. ඊට පස්සේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් හම්බෙනවා. මම පොඩ්ඩක් මේක පුංචි කරගන්නවා. හරි. ඊට පස්සේ දැන් මේකේ තමයි අපේ ෆයිල් ටික තියෙන්නේ. ඒ කියන්නේ අපි හදන කෝඩ් ඔක්කොම ටික මේකේ පෙන්වන්න මෙතන ෆයිල් විදිහට. මෙතන තමයි අපි බෝඩ් මැනේජර් එක තියෙන්නේ. අපි ඔයා කලින් Arduino කරලා නම් මෙතනින් තමයි සාමාන්‍යයෙන් මෙතන මේ කොතනද මෙතන බෝඩ් වලින් බෝඩ් මැනේජර් එක. එතකොට අලුත් Arduino IDE එක වෙනස් කරලා මෙතනක් තියෙනවා. මෙතනත් යන්න පුළුවන්. ඊට පස්සේ මෙතන library manager එකට යන්න පුළුවන්. ඒක තිබ්බේ කලින් එකේ තිබ්බේ මෙතන. එතනක් තියෙනවා. දැන් මෙතනත් යන්න පුළුවන්. එතන debug කරලා තියෙන්නේ. මෙතන
අපිට ඕන දෙයක් හොයන්න පුළුවන්. සර්ච් කරලා අපුරු වෙනවා ඕන දෙයක් හොයන්න පුළුවන්. ඊට පස්සේ මේ කම්පයිල් බටන් එක, මේ අප්ලෝඩ් බටන් එක අපි ඉස්සරහට වැඩ කරද්දී ඒක ගැන බලමු. ඊට පස්සේ ෆයිල් එකෙන් අපිට මේ කෝඩ් හදන්න පුළුවන්. මේ ක්ලවුඩ් එකේ කෝඩ් හදන්න පුළුවන්. ඒ කියන්නේ Arduino cloud කියලා වෙන එකක් තියෙනවා. ඒකට අපිට new sketch හදන්න පුළුවන්. ඊට පස්සේ අපිට කලින් ෆයිල් එකක් ඕපන් කරන්න ඕන නම් ඕපන් ගිහිල්ලා අර ෆයිල් එක ඕපන් කරන්න පුළුවන්. example මෙතන තියෙනවා. close save as ඒ ටික ඔක්කොම තියෙනවා. මේ preference එකෙන් තියෙනවා මේ මෙන්න මේ interface එකේ වෙනස් කරන්න පුළුවන් දේවල් තියෙනවා. මෙතන dark mode එක උනත් එක විදිහක් තියෙනවා. ඉරන් කතා ඇත්තටම මන්නේ උපදියමු. ඊටසේ ඉන්ටර්ෆේස් ස්කේල් එක තියෙනවා. ඊටසේ ෆොන්ට් සයිස් එක තියෙනවා. ඊට පස්සේ ලැන්ග්වේජ් එක දාන්න තියෙනවා. ඒ ටික තමයි ප්‍රධාන විදිය තියෙන්නේ. මේවා ඔයාලා දිගේ නැතුව ඉතින් මම කලින් Arduino software එකේ තිබ්බ setting ටික මේකට කොහොමද apply වෙලා මේ 8.6 එකයි ඔක්කොම ටික සෙට්ලා මම මේ වෙනම වීඩියෝ එකකින් අරන් ඉන්නම් Arduino IDE එකත් එක්ක ESP32 එක install කරගන්න විදිය, ඒක setup කරගන්න විදිය ඔක්කොම ටික දාලා ගෙන වීඩියෝ එකක් අරන් ඉන්නම්. එලා දැන් මේක ගණන් ගන්න එක. මෙතන තමයි අපි බෝඩ් එක පෙන්නන්නේ. අපි බෝඩ් එක ප්ලග් කරාම කම්පියුටර් එකට මෙතනින් පෙන්නනවා අදාළ බෝඩ් එක මොකක්ද කියලා. ඊපස්සේ එතන පෝට් එක පෙන්නනවා. එතන බෝඩ් එක අතන සිලෙක්ට් කරපුවම පෙන්නනවා. දැන් මම බෝඩ් එක කනෙක්ට් කරගන්නම් කම්පියුටර් එකට මගේ. හරි මම බෝඩ් එක කනෙක්ට් කරා. මෙතනින් බෝඩ් එක පෙන්නනවා අපේ. මෙතන Arduino Uno COM port එක 8 කියලා වෙන්නනවා. මම ඒක සිලෙක්ට් කරා බලමු. පෝට් එක 8 විදිහට ඔටෝ සිලෙක්ට් කරලා බෝඩ් එකත් Arduino Uno කියලා සෙට් කරලා. ඒ ටික තමයි අපිට දැනට කතා කරන්න තියෙන්නේ. මෙතන තව serial plot එක තියෙනවා. ඒවා අපි ඉස්සරහට බලමු. ඉස්සරහට මෙතන serial monitor එක තියෙනවා. ඒක යටින් එන්නේ. ඒකත් ඉස්සරහට බලමු. දැනට මේ ටික තමයි interface එක ගැන කියන්න තියෙන්නේ. මෙතන code එක අපි දැන් බලමු. code එකේ අපිට ඉස්සෙල්ලාම අපි Arduino මුලින් ඉඳන් පටන් ගන්නවා නම් අපිට දැන් මම මුලින් ඉඳන් පටන් ගන්න කෙනෙක්ට තමයි ඔක්කොම කියන්නේ. Arduino board එක void setup void loop කියලා දෙකක් තියෙනවා. එතකොට void setup එකට අපි දාන්නේ එකපාරක් run වෙන්න ඕන දේවල්. ඒ කියන්නේ අපි ඉස්සරහට කතා කරමු. දැනට හිතා ගන්න එකපාරක් run වෙන්න ඕන නම් ඒක දාන්නේ void setup එකට. එතකොට දිගට run වෙන්න ඕන නම් void loop එකට අපි ඒක දාන්නේ. හරි අන්නේ වගේ පොඩි idea එකක් දාගන්න. දැනට මම ඉස්සරහට වැඩ කරද්දි මම මේක කියන්නම්. අපි මේ Uno එකත් එක්ක වැඩ කරද්දී අපි සාමාන්‍ය Arduino board එකේ තියෙන built-in LED එකක් 13 වෙනි pin එකට connect වෙච්ච. අන්නේ 13 වෙනි pin එක blink කරන්න තමයි මම හිතන් ඉන්නේ. ඒකට අපි ඉස්සෙල්ලාම code එක ගමු. Arduino ඉස්සෙල්ලාම අපි LED එකක් blink කරනවා නම් අපි ඉස්සෙල්ලා ඒ LED එක අදාළ pin එක output ද input ද කියලා ඉස්සෙල්ලා code එකේ ගහන්න ඕන අපි. ඒක අපි මේ විදිහට කරමු. pin mode ඉස්සෙල්ලා pin number එක ඊට පස්සේ output ද input ද කියන එක. ඊට පස්සේ symbol එක. අපි pin mode කියන එකේ M අකුර capital ගහන්න ඕන. කියන්නේ ඒක මේ Arduino වල තියෙන එකක්. ඒ කියන්නේ M අකුර simple, P අකුර, M අකුර capital. අන්නේ විදිහට තමයි මේක යන්නේ. මම තව මේවා තියෙනවා මේ ඉස්සරහට function ලියද්දී කියන්නේ මේක function එකක් ඇත්තටම. මේ pin mode කියන function එක. function එක ඇතුලේ parameter කියලා දෙකක් තියෙනවා. ඒක ඔයාලා ටිකක් ලොකු වැඩි දැනට හිතා ගන්න. අපි pin එකක් ඒ කියන්නේ pin එකක් එක්ක වැඩ කරනවා නම් ඒ pin එක ඉස්සෙල්ලා initialize කරගන්න ඕන. initialize කරගන්නේ මේ විදිහට. pin mode කියලා දාලා ඒ pin එක අදාළ pin එක දාලා ඒක board එකෙන් output එකක්ද board එකට input එකක්ද කියලා set කරනවා. දැන් අපි LED එකක් blink කරද්දී board එකෙන්නේ LED signal එක කියන්නේ
ඇට් එක IC එකෙන් එළියට සිග්නල් එකක් ගන්නවා ඕන් වෙන්න ඕනද ඕෆ් වෙන්න ඕනද කියලා. අපිට ඇට් එක IC එකට මොකද ඩේටා එකක් ගන්න නැහැ මේ විදිහට. Arduino ඇට් එක IC එකෙන් තමයි එළියට සිග්නල් එක යවන්නේ. අන්න ඒ නිසා මෙතන අවුට්පුට් එකක් විදිහට තමයි අපි දාන්නේ. මේ ලයින් එක මෙච්චරයි අපි කරන්නේ. අපි දැන් 13 වෙනි පින් එකනේ ඔන් ඔෆ් කරන්නේ. එතකොට අපි ඉස්සෙල්ලා ඔන් ඔෆ් කරලා ඕන් කරන්න ඕනේ ඉස්සෙල්ලා. අපි ඕන් කරන්නේ ඕන් කියන්නේ හයි කරනවා. හයි කියන්නේ ඕන් කියන එකට, ඕෆ් කියන්නේ ලෝ කියන එකට. ඊට පස්සේ අපි ඒක මේ විදිහට ෆන්ක්ෂන් එකකින් ගහගන්නවා. ඩිජිටල් රයිට්. ඔයාලා මේක පොඩ්ඩක් බලා ගන්න. මේක තමයි ඊළඟ ෆන්ක්ෂන් එක අපි ඉගෙන ගන්න. ඒක ඩිජිටල් රයිට් එකේ W අකුර කැපිටල් වෙලා තියෙනවා. මේ ෆන්ක්ෂන් එක. හරි. ඒ කියන්නේ ඩිජිටල් විදිහට රයිට් කරන්න. ඒ කියන්නේ අපි හිතමු එක බිඳුවනේ මේක වෙන්නේ. එතකොට එක හෝ බිඳුව කියන මීනින් එක තමයි මේකේ මේ වෙන්නේ. ඒක පොඩ්ඩක් හිතා ගන්න අමාරු නම් ගණන් ගන්න එපා. කෙලින්ම ෆන්ක්ෂන් එකක් මේ තියෙන්නේ. එතකොට මේකේ පැරාමීටර් දෙකක් තියෙනවා. පළවෙනි පැරාමීටර් එක අදාළ පින් එක අපි උඩ දුන්නා වගේම 13 කියලා අපි දෙමු. ඊළඟට මේක හයි වෙන්න ඕනද ලෝ වෙන්න ඕනද? ඒ කියන්නේ ඕන් වෙන්න ඕනද ඔෆ් වෙන්න ඕනද? ඒතර ඕන් ඔෆ් කියලා දාන්න බෑ ඇත්තටම. එහෙම එකක් මේකේ නෑ. එහෙම ෆන්ක්ෂන් එකක් මේකේ නෑ. ඒ නිසා ඒ කියන්නේ ෆන්ක්ෂන් එකට පැරාමීටර් දෙන්න පුළුවන් විදිහ තියෙනවනේ. ඒ පැරාමීටර් වල එහෙම විදියක් නෑ. ඒක වෙනකොට තියෙන්නේ හයි කියලා. එතන මට එනවා මේවා ටික. මම හයි කියලා දෙනවා. දෙන අපිට හයි කියලා දෙන්න පුළුවන්. තව කැපිටල් වලින් ලෝ කියලා දෙන්න පුළුවන්. මේ කැපිටල් වලින්ම දෙන්න ඕන නැත්නම් වැරදි කෝඩ් එක. මෙහිම අපිට දෙන්න බෑ. හෙලම කැපිටල්ම දෙන්න ඕන. හරි. ඊට පස්සේ අර වගේම ලයින් එක අවසන් වුනම සෙමිකොලන් එක මේකෙත් දානවා. අපි පැරාමීටර් වෙන් කරන්නේ මෙන්න එකමාවේ. එකක් මතක තියාගන්න. එතකොට මේ ස්පේස් තිබ්බත් නැතත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔන්න දැන් අපි පළවෙනි වැඩේ කරගත්තා. ඒ කියන්නේ 13 වෙනි ලයින් 13 වෙනි ලයිට් පින් එක හයි කරගත්තා. අපිනේ දන්නේ මේකේ 13 වෙනි එකට LED එක සෙට් කරලා කියලා. ඒ වුණාට මේක මේ ප්‍රෝග්‍රෑම් එක දන්නේ 13 වෙනි පින් එක මොකද සෙට් කරලා දෙන්නේ කියලා. එතකොට අපි කෙලින්ම නිකන් 13 වෙනි පින් එක හයි කරනවා. ඒ කියන්නේ 13 වෙනි ලයින් එක ලයිට් එක ඕන් වෙනවා. ඊට පස්සේ අපි දැන් බ්ලින්ක් එකක් නිසා අපි හිතමු තප්පරෙන් තප්පරේ බ්ලින්ක් එකක් කියලා. එතකොට ලයිට් එක තප්පරයක් ඕන් වෙනවා, තප්පරයක් ඕෆ් වෙනවා. එතකොට අපිට පොඩි ඩිලේ එකක් ඕන වෙනවා මේ වැඩේට. ඒ කියන්නේ තප්පරයක ඩිලේ එකක් හදා ගන්නවා කෝඩ් එකේ. එතකොට අපිට ඒකට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ ෆන්ක්ෂන් එක. ඩිලේ කියලා වරහන් දෙයක් දාගන්න. එතකොට ඩිලේ එකේ මේක ඇතුළට දාන්නේ අපි සාමාන්‍යයෙන් මිලිසෙකන්ඩ් කියන එක. මිලිසෙකන්ඩ් වලින් තමයි අපි වැලියු එක දාන්නේ. එතකොට මම දානවා මිලිසෙකන්ඩ් 1000 කියලා. කියන්නේ තප්පරයක් කියන්නේ මිලිසෙකන්ඩ් 1000යි. ඒක නිසා මම මෙතන මිලිසෙකන්ඩ් 1000යි කියන තප්පරය කියලා දානවා. ඊට පස්සේ දැන් අපි මේකේ කරලා තියෙන්නේ ඩිජිටල් රයිට් 13 වෙනි පින් එක හයි වෙන්න තප්පරයක ඩිලේ එකක් තියන්න. ඒ කියන්නේ හයි වෙලා තප්පරයක් ඉන්න කියන එකයි. ඊට පස්සේ අපි මොකුත් වෙන්න දීලා නැහැ. කියන්නේ තප්පරයකින් ඕෆ් වෙන කියලා අපි දීලා නැහැ. කෙලින්ම තප්පරයක් ඉඳලා මේ වෙන කියලා දෙන්නේ. එතකොට මේක තප්පරයකට වඩා ඉඳලා දිගටම ඕෆ් වෙන්නේ නැතුව මේ LED ටික තියෙනවා. ඒක නිසා අපි ලින්ක් එකක් වෙන්න ඕන නිසා මෙතන ඩිජිටල් රයිට් කියලා ආයි දාලා සෝරි මේවා ඔයා මේ අලුත් නිසා මේවා වාච් කරන්න බදන්නට ප්‍රැක්ටිස් වෙනම ගහන්න. එතකොට මේ ලයින් එකේ අපි කරන්න හිතන්නේ දැන් මේක 13 වෙනි පින් එක හයි වෙලා තප්පරයක් හිටියා 13 වෙනි පින් එක ලෝ කරන්න ඕන. ආයි තප්පරයක් ඉන්න ඕන. එහෙම නෙවෙන්න ඕන. ඕන් වෙනවා තප්පරයක් හිටියා, ඕෆ් වෙනවා තප්පරයක් හිටියා. ඒ විදිහේ බ්ලින්ක් එක වෙන්න ඕන. එතකොට මේකෙත් අපි අර විදිහම පින් එක දාගන්නවා 13 කියලා. මේකෙදී අපිට වෙන්න ඕන ලෝ වෙන්න ඕන. හරිනේ. එතකොට මේකේ ලෝ වුණා, හයි වුණා තප්පරයක් හිටියා, ලෝ වුණා ඊට පස්සේ තප්පරයක් හිටියා. හරි. මෙන්න අපේ කෝඩ් එක. පොඩ්ඩක් ලස්සනට හදාගමු. මේක තමයි අපේ කෝඩ් එක. ඊට පස්සේ
මේකෙන් අපි කතා කරා දැන් මේ කොටස එන්නේ එකපාරයි රන් වෙන්නේ. එතකොට කෝඩ් එක අපි අප්ලෝඩ් කරපු ගමන් මේක රන් වෙනවා. ටක් ගාලා රන් වුණ ගමන් ඊට පස්සේ කෙලින්ම void loop එක. void loop එකේ මේක රන් වෙනවා. තප්පරයක් ඉන්නවා මේක රන් වෙනවා. තප්පරයක් ඉන්නවා ආයි මේක රන් වෙනවා. තප්පරයක් ඉන්නවා දිගට මේක එක්සිකියුට් එකේ තියෙනවා. එතකොට කිසිම වෙනසක් වෙන්නේ නැහැ. void loop එක දිගට රන් වෙනවා. මේක විතරක් එක පාරක් රන් වෙනවා. ඇත්තටම pin initialize කරන ඔක්කොම අපි දාන්නේ void setup එකේ තමයි. ඒක මොකද දිගට initialize කරන්නේ නැත්නම් අපි සාමාන්‍යයෙන් එතකොට error එකක් එනවා. එතකොට අපි කරන්නේ void setup එකට දානවා initialize කරන ඔක්කොම pin වගේ දේවල්. අපිට මේක ඕන variable එක පාවිච්චි කරලා දාන්න පුළුවන්. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු. අපි variable ගැන වීඩියෝ එකක් කරා අපි මීටින් එකේ. ඒකේ රෙකෝඩ් එක මම දාන්නම් දකුණු පැත්තේ මුලින් දාන්නම්. ඒක බලලා ඔයාලට variable ගැන මේක ගන්න පුළුවන්. ඒක බලලා ඉන්න මොකද ඊළඟ වීඩියෝ එකට මම variable එක බැටරි එකක් කරලා දානවා මේ ටිකම. ඊට පස්සේ ඔයාලට ඒක වැදගත් වෙන්නේ මොකද නැත්නම් තේරුම් ගන්න අමාරුයි ඊළඟ වීඩියෝ එක. අපි මේක රන් කරලා බලමු. කෝඩ් එක අප්ලෝඩ් වෙනවා කම්පයිලින් ස්ක්‍රිප්ට් කියලා. හරි කෝඩ් එක නම් අප්ලෝඩ් වුණා. දැන් ඔයාලට කැමරා එකේ පේනවා ඇති LED එක බ්ලින්ක් වෙනවා. එතකොට මේක දැන් අපි තප්පරේ නැතුව අපි 2000 කියලා දෙමු. කියන තප්පර 2යි. දැන් අපි කෝඩ් එක අප්ලෝඩ් කරමු. හරි කෝඩ් එක අප්ලෝඩ් වුණා. තප්පර 2කින් 2කට ඔන් ඔෆ් වෙන්නේ. හරි එතකොට මේක අපිට අවශ්‍ය විදිහට අපිට මේකට variable දාලා දැනට කවුරු මේ අලුතෙන්ම මේකට එන කෙනෙක් මේව දන්නේ නැහැ. ඒ කියන්නේ variable මොකක්ද දානම් මොනවා කිසි දෙයක් දන්නේ නැහැ. දන්න කෙනෙක් නම් මේකට ඕන අපිට variable දාලා මේවට variable දාලා මේකට variable දාලා ඕන වේකට අපිට තියෙන parameters වලට variable දාලා අපිට හදාගන්න පුළුවන්. අදට මෙච්චරයි මේක කියන්න තියෙන්නේ. නොදන්න යාළුවන්ට ෂෙයා කරන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් මට හමු